සියලුම රෝගවලට මේ යෝග ක්‍රමය භාවිතා කරන්න පුළුවන්ද? භාවිතා කරන්න පුළුවන්. යෝගවලදී වෙන්නේ ඒකත් අපේ ඇඟ නිරෝගී කරන ක්‍රමවේදයක්. ඒ කියන්නේ යෝග ආසනනේ. යෝග ආසනවල අධික තරබාරුවට වෙන්න පුළුවන්, අධි රුධිර පීඩනයට, ඒ වගේම අව රුධිර පීඩනයට, ඒ කියන්නේ අධික රුධිර පීඩනය වගේම රුධිර පීඩනය අඩුකමත් අද සමාජයේ තියෙනවානේ. එතකොට දියවැඩියාව, ඔය හැම රෝග තත්ත්වයකටම යෝග ක්‍රමත් තියෙනවා. ඒතර යෝග ප්‍රතිකාර කියලා වෙනම කොටසකුත් තියෙනවා. ඒතර යෝග ප්‍රතිකාර, යෝග ආසන මේ හැම රෝගයකටම අදාළව පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපි ගාවට එන රෝගීන්ට එයාට සුදුසු, එයාට ගැලපෙන යෝගාසන, සරල යෝගාසන කිහිපයකුත් අපි කරගෙන යන්න සකස් කරලා දෙනවා, කියලා දෙනවා. ඉතින් ඒ වලින් අපේ නිරෝගීකම ආරක්ෂා කරගන්න පුළුවන්. යෝග කියන්නේ අපේ නිරෝගීකම ආරක්ෂා කරගන්න අපිට ලැබිලා තියෙන හරි අපූර්ව දායාදයක්.